හරි කන්නාඩි ඉස්සරහට ආවා. මට හොඳ කොන්ෆිඩන්ස් එකක් තියෙනවා. මට හොඳ පර්සනැලිටි එකක් තියෙනවා. කෙලින්ම මගේ ඇස් දිහා බලන්න. Right. Okay. My name is Sandeepa. I'm 20 years old. I'm a university student. My සුරතලාට මොකද කියන්නේ බලමු. Pet. My pet is a cat. Its name is Kitty. What are you doing? Why? What the hell are you doing looking at the mirror? මොන බම්බුවක්ද ඔයා කරන්නේ මේ කණ්ණාඩිය දිහා බලාගෙන? I'm trying to improve my English speaking skills. මමගේ ඉංග්‍රීසි කතනය දියුණු කරගන්න හදන්නේ. Can we improve our English speaking skills by doing this method? අපිට පුළුවන් ද අපි ඉංග්‍රීසි කතනය දියුණු කරගන්න මේ ක්‍රමය කරලා? Yeah, definitely. Oh, අනිවාර්යෙන්ම. But how? Look at this video. මේ වීඩියෝ එක බලන්නකෝ. Hey, what's up guys? Welcome back to my channel. ඉතින් අදත් මම ඔයාලට අලුත් lesson එකක් අරගෙන ආවා. ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නයක්නේ කොහොමද ඔයාලගේ English speaking skills, writing skills, reading skills, listening skills මෙන්න මේ දේවල් improve කරගන්න කියන එක. ඉතින් එක ක්‍රමයකින් මේ හැම ක්‍රමයක්ම සාර්ථකව ඔයාලට විසඳ ගන්න පුළුවන් නම් ඒක ඔයාලට ගොඩක් ලොකු help එකක් වෙයි කියලා මම හිතුවා. ඉතින් මේ ක්‍රමේ මට අත්දැකීම් සහිතවම කියන්න පුළුවන් මේ ක්‍රමේ ප්‍රතිඵල සහගතයි කියලා. ඉතින් ඔයාලට දවසට පැයක් වෙන් කළා මේ ක්‍රමේ කරන්න පුළුවන් නම් ඔයාලගේ ඉංග්‍රීසි භාෂාව අනිවාර්යෙන්ම දියුණු වෙනවා. මේක මමත් කරපු ක්‍රමයක්. ඉතින් මමත් ඔයාලට කියනවා මේක සතියක් කරලා බලන්න. අනිවාර්යෙන් ඔයාලටත් ප්‍රතිඵලයක් තියෙයි. හරි? එතකොට මේ reading, writing, speaking, listening ඔය ගැන කතා කරාම අපිට මුලින්ම එන ප්‍රශ්නයක් තමයි අනේ මට කතා කරන්න බෑ. I can't speak in English. I don't have an English speaking environment around me. මට ඉංග්‍රීසි භාෂා පරිසරයක් මගේ වටේ නැහැ. මට කතා කරන්න කෙනෙක් නැහැ. I don't have an English speaking partner to talk with. මට ඉංග්‍රීසි කතා කරන්න partner කෙනෙක් නැහැ. ඒකට ඔන්න ඔය ප්‍රශ්න තමයි ගොඩක් අයට තියෙන්නේ. ඉංග්‍රීසි කතා කරන්න බැරි ඒ හේතු නිසා කියලා තමයි යාලා හිතන්නේ. නමුත් මටත් ඉංග්‍රීසි භාෂා පරිසරයක් තිබ්බේ නැහැ. මටත් ඉංග්‍රීසි කතා කරන්න කෙනෙක් හිටියේ නැහැ. ඔයාලටත් මේක කරන්න පුළුවන් දෙයක්. ඒකයි මම මේ ක්‍රමය ඔයාලට යෝජනා කරන්නේ. මුලින්ම කරන්න ඕන දේ තමයි ඔයාලගේ ලෙවල් එකට ගැලපෙන විදියට ටොපික් එකක් තෝරගන්න ඕන. ඒ කිව්වේ මොකක්ද? හිතන්න ඔයාලා බිගිනර් කෙනෙක් කියලා. එතකොට ඔයාලා එකපාරටම මේ සංකීර්ණ මාතෘකාවලට යන්නේ නැතුව ඔයාලට පුළුවන් myself වගේ සරල මාතෘකාවකින් පටන් ගන්න. myself. හරි? අපි හිතමු myself ගැන. ඔයාලා බිගිනර් කෙනෙක්. මම මේක එක්සැම්පල් එකක් විදිහට විතරයි ගන්නෙ. ඔයාලා ඉන්ටර්මීඩියට් ලෙවල් ස්ටුඩන්ට් කෙනෙක් නම් ඒ ඔයාලගේ ලෙවල් එකට ගැලපෙන විදිහ ටොපික් එකක් තෝරගන්න. ඔයාලා හිතනවා නම් ඔයාලා ඇඩ්වාන්ස් ලෙවල් ස්ටුඩන්ට් කෙනෙක් කියලා ඒ තමන්ගේ ලෙවල් එකට ගැලපෙන විදිහ ටොපික් එකක් තෝරගන්න. හරි? මම එන එක්සැම්පල් එකකට ගන්නවා myself ගැන. එහෙනම් ඔන්න මම කොලේකුයි පෑනකුයි අරගෙන දැන් මම ලියන්න ගන්නවා. I'm Sandeepa. I'm 20 years old. I'm a university student. ඔය වගේ මොන හරි Taman ගැන කියාගෙන යද්දී ඔයාලට දන්නේ නැති වචන අහුවෙන්න පුළුවන්. ඔයාලට තේරෙන්නේ නැති වෙයි සමහර sentences ගොඩනගා ගන්න කොහොමද කියලා. ඒකට ඔයාලා මොකද කරන්නේ? මේ දවස්වල දැන් තාක්ෂණය හරිම දියුණුයිනේ. හැම කෙනෙක්ගේ මතේ smartphones තියෙනවා. ඉතින් Google එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් දන්නේ නැති වචනයක් තියෙනවා නම් ඒකේ meaning එක English වලින් හොයාගන්න. ඒ වගේම grammar structure එහෙමත් ගොඩක් තියෙනවා Google එකේ. ඔයාලට පුළුවන් ඒ අදාළ දේවල් පාවිච්චි කරලා ඔයාලගේ ළඟ තියෙන materials පාවිච්චි කරලා දන්න විදියට දන්න grammar ටික දන්න vocabulary ටික පාවිච්චි කරලා ඔයාලා යම්කිසි දෙයක් ලියන්න. හරි? ඒවා තෝරගත්ත මාතෘකාව යටතේ යමක් ලියන්න. ඔයාලා මේකට මහා ලොකුවට මහන්සි වෙන්න යන්න ඕනේ නැහැ. මොකද මම දන්නවා ඔයාලා ඉස්කෝලේ යන කෙනෙක් නම් ඔයාලා දිගටම grammar vocabulary ඉගෙනගෙන ඇති. ඒ වගේම ඉස්කෝලේ නවුටුන කෙනෙක් නම් ඔයාලා තාම ඉංග්‍රීසි භාෂාව දියුණු කරගන්න කියලා grammar vocabulary ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්. ඉතින් ඔයා නොදන්නා වුණාට ඔයාගේ ඇතුලේ ගොඩක් grammar ගොඩක් vocabulary හැංගිලා තිනවා. ඔය හැංගිලා තියෙන ටික එළියට ගන්න තමයි අපිට ඕන. හරි? එහෙනම් ඔන්න අපි ලියනවා. දන්නේ නැත්නම් Google කරලා පොඩක් හොයලා බලලා ලියනවා. හරි? එතකොට මෙතනදී ඔයාලගේ improve වෙන්නේ මොකක්ද? writing skill. writing skill එක මෙතනදී improve වෙනවා. ඒ වගේම ඔයාලා මේක ලිව්වට පස්සේ ඔයාලා ඊගාවට කරන්න ඕන දේ තමයි ඔයාලා හයියෙන් මේක කියවන්න. ඔයාලා මේක ලියලා ඉවර වුණාට පස්සේ කරන්න ඕන දේ තමයි
read this paragraph out loud. මේ paragraph එක ඔයාලා ලියපු paragraph එක හයියෙන් කියවන්න. හරි බලාගෙන කියවනවා. එතකොට මෙතනදී ඔයාලගේ improve වෙනවා reading skill එක. reading skill එකත් ඔයාලට අත්‍යවශ්‍යම දෙයක්. ඔයාලගේ pronunciation හැදෙන්නේ ඔයාලා කියවන තරමට. ඉතින් ඔයාලා ලස්සනට වචන pronounce කරන්න ආස ඇති. ඉතින් මේකට ඔයාලා කරන්න ඕන මේ ඔයාලගේ mouth muscles තියෙනවානේ. ඔයාලගේ mouth muscles practice කරවලා නැහැ ඔයාලා හොඳ sound එකක් produce කරන්න. ඒකයි ඔයාලට pronunciation speaking බැරි වෙන ප්‍රධානම හේතුව. ඔයාලගේ මේ තියෙන mouth muscles අපි practice කරවන්න ඕන. We should practice our mouth muscles to produce those English sounds. හරි? මේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන ශබ්ද pronounce කරන්න අපේ mouth muscles හරියට practice වෙලා තියෙන්න ඕන. ඉතින් pronunciation හදාගන්න ඒ වගේම හොඳ speaking skill එකක් හදාගන්න මේ reading skill කියන එක ගොඩක් අත්‍යවශ්‍ය දෙයක්. මුලින්ම අපි කළේ මොකක්ද? අපි මුලින්ම topic එකක් තෝරගත්තා. ඊට පස්සේ ඒ සම්බන්ධව යම් කිසි දෙයක් අපි ලිව්වා. එතනදී අපේ writing skill එක improve වෙනවා. ඊට පස්සේ අපි ඒක කියවනවා. We read it out loud. හයියෙන් තමයි කියවන්නේ. එතනදී improve වෙනවා අපේ reading skill එක. හරි reading skill එකත් improve වෙනවා. දෙවනි පාරටත් ආයිමත් ඔයාලා මේ paragraph එක කියවන්න ඕන. හැබැයි මේ paragraph එක කියවන ගමන් ඔයාලා මේක ඔයාලගේ mobile phone එකෙන් record කරගන්නත් ඕන. Read it and record it from your mobile phone. හරි කියවුවා. කියවන ගමන්ම ඔයාලා ඒක record කරගන්න mobile phone එකෙන්. ඊට පස්සේ ඔයාලා ආයේ ඒක අහද්දී ඔයාලට තේරෙයි ඔයාගේ pronunciation කොහොමද? ඔයාලගේ තව මොනවද sounds පැත්තෙන් දියුණු වෙන්න ඕන. හරි විදියට කතා කරලා නැහැ නේද ඔයා? හරි ඒ හැම දෙයක්ම ඒ reading එකේදී ඔයාලට අහුවෙයි. හරි අපි topic එකක් තෝරගෙන අපේ writing skill එක improve කරගන්න අපි ලියලා ඊට පස්සේ අපේ reading skill එක improve කරගන්න එක කියවලා ඊට පස්සේ අපි ආයේ ඒක record කරලා අපි ඒකට ඇහුම් කන් දෙනවනේ listen කරනවා. එතකොට මොකද්ද ඔයාලගේ improve වෙන්නේ? listening skills. හරි. එතකොට listening skills කියන එකත් ගොඩක් වැදගත් දෙයක් නේ ඉංග්‍රීසි භාෂාවට. අපි ඉංග්‍රීසි භාෂාවට නිතරම ඇහුම් කන් දෙන්න ඕන. මෙතනදී ඔයාලා ඇහුම් කන් දෙන්නේ ඔයාලගේම කටහඬට. එතනදී ඔයාලට ඔයාලගේ තියෙන mistakes, ඔයාලගේ තියෙන අත්වැරදීම්, ඔයාලගේ මොනවද හැදෙන්න ඕන, මෙන්න මේ දේවල් ඔක්කොම Tamanටම අවබෝධ වෙනවා. එතනදී improve වෙන skill එක තමයි English listening skills. ඇහුම් කන් දීමේ හැකියාවත් ඔයාලට එතනදී වර්ධනය වෙනවා. අපි අපේ මාතෘකාව තෝරගෙන දැන් අපි writing skill improve කරගත්තා, reading skill improve කරගත්තා, listening skills improve කරගත්තා. තව එක skill එකක් තියෙනවා. මොකක්ද ඒ? ඔයාලට අත්‍යවශ්‍යම දේ English speaking skills. English speaking skills දියුණු කරගන්න මෙන්න මේ ක්‍රමය තමයි ඔයාලට කරන්න තියෙන්නේ. දැන් ඔයාලා ලියපු දේ තියෙනවානේ. ඔයාලා අහපු දේ තියෙනවානේ. ඔයාලා කියවපු දේ තියෙනවානේ. ඒ කියන්නේ අපි අර මුලින්ම topic එකක් තෝරගෙන ඒකේ අපි ලිව්වනේ. ඔය ටික ඔයාලා කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා කතා කරන්න ඕන. දැන් myself ගැන ඔයාලා අර ලිව්ව ටික කතා කරන්න. ඔයාලට මතක ටික කතා කරන්න. මෙතනදී ඔයාලට broken English use කරන්න පුළුවන්. මම broken English ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට ඒක මේ link එකක් this way මේ හරියන. ඔයාලට ඒ link එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන් broken English වලින් කොහොමද අපි English කතා කරන්නේ කියලා. ඉතින් broken English වලින් උනත් කමක් නැහැ. beginner කෙනෙක් විදිහට ඔයාලා English speaking skills practice කරන කෙනෙක් විදිහට broken English වලින් කතා කරත් කමක් නැහැ. කියන්නේ දන්නේ නැති වචන වලට ඔයාලා සිංහල වචනයක් දාලා කතා කරන්න. ප්‍රශ්නයක් නැහැ. මොකද අපිට ඕන අපේ English speaking skill එක වර්ධනය කරගන්න. ඔයාලා දැන් මෙතනදී කතා කරනකොට මිරර් එකක් ඉස්සරහට යන්න. මිරර් එකක් කියලා කියන්නේ කණ්ණාඩියක් ඉස්සරහට යන්න. කණ්ණාඩියක් ඉස්සරහට ගිහලා ඔයාලා කතා කරන්න. myself I'm Sandeep, I'm 20 years old. හරි. ඔය වගේ කතා කරනකොට ඔයාලගේ gestures අංග චලන භාවිතා කරන්න. හරි. Direct eye contact to your own eyes. හරි. කියන ඔයාලා ඍජු ඇස් වලින් සබඳතාවයක් පවත්ව ගන්න. ඔයාලගේම ඇස් වලට. ඒ කණ්ණාඩි ඉස්සරහා පේන්නේ ඔයාලට ඔයාලගේ ඇස්නේ. ඔයාලගේ ඇස් දිහා බලාගෙනම කතා කරන්න. ඒ වගේම ඔයාලා හොඳ personality එකක් තියාගෙන confidence එකක් සහිතව කතා කරන්න. හරි ඔයාලගේ මෙතන presentation skill එකත් වර්ධනය වෙනවා. ඇත්තටම මේ ක්‍රමයේ කරනවා නම් ඔයාලගේ හැම skill එකක්ම වගේ වර්ධනය වෙනවා. ගොඩක්ම ප්‍රතිඵල තියෙයි ඔයාලට මේක ඇත්තටම කරන්න පුළුවන් නම්. දැන් අපි මේක දවස ගානෙම කරන්න ඕනනේ. දවස ගානෙම ඔයාලා මේක කරනවත් එක්කම ඔයාලා මීට අමතරව පොඩ්ඩක් vocabulary ටිකක් grammar ටිකක් මීට අමතරව ඉගෙන ගන්න. ඔයාලා මේ අමතරව ඉගෙන ගන්න දේවල් ඔයාලට මේ ක්‍රමයේදීම ප්‍රයෝජනයක් වෙනවා. හරි? මම මේ channel එකේදී උනත් තව vocabulary lessons grammar lessons දානවා. ඔයාලා ඒවත් බලන්න. හරි? මේ ක්‍රමය ඔයාලා daily දිගටම කරන්න. මම කියනවාට ඔයාලා මේ ක්‍රමය සතියක් කරන්න. You should do this for 7 days. දවස් 7ක් කරන්න. හරි? දවස් 7ක් කරන්න.
කරලා බලන්න ප්‍රතිඵල තියනවාද කියලා. හරි ඉතින් comment section එකේ මට comment එකක් දාගෙන යන්න. ඔයාලා මේ ක්‍රමය කරනවද නැද්ද කියලා. ඒ වගේම අමතක නොකර දවස් 7කින් ඇවිල්ලා මට කියන්න ඔයාලා මේ ක්‍රමය කළාද කොහොමද results කියලා මට කියන්න. මම හිතනවා අනිවාර්යෙන්ම ඔයාලට හොඳ ප්‍රතිඵලයක් මේක කරලා ගන්න පුළුවන් කියලා. ඉතින් මම අත්දැකීම් සහිතව කියන්නේ මේ ක්‍රමය ඔයාලා කළොත් ඔයාලගේ ඉංග්‍රීසි දැනුම ගොඩක් දියුණු වෙන්න පුළුවන්. ඔයාලගේ English speaking skills, listening skills, reading skills, writing skill, ඒ වගේම ඔයාලගේ presentation skill එක පවා දියුණු වෙන්න හොඳම හොඳ ක්‍රමයක් තමයි මේක. Please do this. I want to recommend this method to you. කරුණාකරලා මේක කරන්න. හරි? ඉතින් ඔයාලගේ English speaking skills අනිවාර්යෙන් මේ ක්‍රමය ඇතුළතදී හැදෙයි. ඔයාලට English speaking partner කෙනෙක් නැති වෙන්න පුළුවන්, English environment එකක් නැති වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. නමුත් අපිට ඕන we want to improve our English speaking skills. We want to improve our English. හරි? ඒක අපිට කරන්න පුළුවන්. එහෙනම් මේ ක්‍රමය මම කියනකට දවස් 7ක් කරලා බලන්න. ප්‍රතිඵල අනිවාර්යෙන්ම ඔයාලට තියෙයි. මේක daily දවස ගානේ කරන්න. මම promise වෙනවා ඔයාලට ඔයාලා මේක හරි විදියට කරොත් ඔයාලගේ English අනිවාර්යෙන්ම දියුණු වෙනවා. එහෙනම් මම ඉක්මනටම ඔයාලට අලුත් lesson එකක් අරගෙන එන්නම්. Bye guys. Lots of love for you.